මේ සැහැල්ලු පන්දු ක්‍රිකට් ක්‍රීඩාවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ අංක එකේ පිතිකරුවා තමා වග සිය පිත්තෙන් මැනවින් ඔප්පු කරමින් සිටින්නේ. විදුලි පහන් නිවා දමන හැටි නම් මතක් කරනවා. අතරතුර මොහමඩ් රාෂිද් තමන්ගේ සුපුරුදු තුන්වන පන්දු වාරය ආරම්භ කරන ආකාරය අපේ තිබෙන්නේ ඉතාමත් අලංකාර පහරක් හැඩකාර පුල් කිරීමකින් මොහමඩ් රාෂිද් රැගෙන ඇවිත් විකට්ටුව ආසන්නයේ පන්දු යොමු කරන ක්‍රීඩකයා ඉදිරියේ තවත් ලොෆ්ට් ටොප් ඩ්‍රයිව් පහර එල්ල කරන ආකාරය ක්‍රියාත්මක කරන ක්‍රීඩකයා නැවතත් දිව යනවා පන්දු යවන්නට. එවරත් අලංකාර ලොෆ්ට් ටොප් ඩ්‍රයිව් පහර. දැන් මේ මුල් ලකුණු සංඛ්‍යාව වැඩි කරගෙන තිබෙනවා. එවරත් දුර්වල පන්දුවක් මැද කෙටි ඉපිලෙනවා සමග කදිම ස්ක්වෙයාර් කට් පහර එල්ල කරන්නේ වග. ඉතාමත් අලංකාර පහරක් බලගතු පහරකින් තවත් ලකුණු හයක්. හතරවන පන්දු වාරයේ අවසන් පන්දු වාරයේ ප්‍රථම ඉනිම තුළ රාෂිද් දැවැන්ත ලොෆ්ට් ටෝන් පහර එල්ල කරනවා ලකුණු හයයි.